ආදරණීය මහා මාධ්‍යයට මා ගෞරවයෙන් ආරාධනය කරමින් සියලු කම්කරුවන්ගේ ආරාධනය මත මා මේ ස්ථානයට වැඩම කරන පෙමිත ජනක මහත්තයා වෙනුවෙන් අපි ජීවත් වෙනවා. නමුත් අද ජීවත් වෙන්න ක්‍රමයක් නෑ. අහිංසක දෙමව්පියන්ගේ දරුවන් තුන්දෙනෙක් ඉන්නවා කියලා දෙදෙනයි පඩි හම්බෙන්නේ. එයාට අරක්කු කාලා බොන්න වෙනවා. ඉන් පස්සේ තමන්ගේ දුවා දරුවට කන්න බොන්න නැති වෙනවා. ඒ වගේම තමයි ජීවිතේ සංස්කෘතින් අවශ්‍ය සියලු දේ නැති වෙලා යනවා. මේ අහිංසක කට්ටිය අපි. ඇයි මෙහෙම මේ රට රුණේ කියන එක තමයි අපි ප්‍රාර්ථනා කරන්නේ. එහෙනම් ගෞරවණීය ඉල්ලා සිටිමි, බුදු සරණයි, සුබ සුබ නවසක් වේවා මම රත්තරන් මහත්තයා මේව හදන්න ඔබතුමාලා. අපි මේ රජ පෙරළීමේ අරමුණක් නෙමෙයි. ඒ වුණාට අපි යමක් කරපු කොටසක්. මේ අවස්ථාවේ අනිවාර්යෙන්ම මං රේල් පාර උඩ ගීත කියන්නේ නැහැ. මොකද මං ඔච්චර අම්බාන්ට දැක අත්දැකීම් ඒක නිසා ආරක්ෂක හේතුන් මත අපට අදාළ නෑ. රෙද්දේ බඩ ගියා බෙට්ට කෙලින් බෙල්ල ගාලා ගියා කඳ පයින්. මේ රජය පෙරළීම තමයි සම්පූර්ණ අනුග්‍රහය. ආදර්ශය උපදෙස. ඉතින් මේ රජය ඇවිල්ලා හරිය නීති ක්‍රියාත්මක කරනවනේ. ඉතින් හොඳයි 100% ඒ කොච්චර උතුම්ද බලන්න. ගු කප්පරක් කාපු මිනිහා පඩ කඳක් ගඳක්ද කියලා කිව්වා වගේ 71 88 ව්‍යාපාරය තුල අම්මා තාත්තා බාප්පා පුංචි අම්මා නැන්ද මාමා ඝාතන සමාජ උය තුල අරක්කු නෙමෙයි කැඳ බිව්වා අයිස් බිව්වා කුඩු වැව්වා ටැබ්ලට් කෑව්වා අවුරුදු 59. මගේ තරුණත්වයට පත් වෙන්න තව අවුරුද්දක් තියෙනවා. එතන මේ බාල වශයෙන් මං මේ කියන්නේ තවම බාලයි. තව මම අද දෙමව්පියෝ දරුවෝ හදලා නෑ. දරුවෝ තමා දෙමව්පියෝ හදලා තියෙන්නේ. ඒක හරි. පොළොවෙන් තමා අහසට වහින්නේ. අහසේ පොළොව. එහෙනම් බොහොම ස්තුතියි. හරි, බොහොම ස්තුතියි. මං දුන්නේ ඒවා මේ කල්පනා කරන්න එපා. රෑ නිද්දට ගිහලා මොහොතක් හිතලා බලන්න.